ආයුබෝවන් ප්‍රාර්ථනා කරනවා වාසනාවන්ත සුබ දවසක් එන්න කියලා ඔයාලා හැමෝටම අද ඔයගොල්ලන්ට අරගෙන ආවේ අරාබි රෙසිපි එකක් තමයි බ්ලැක් ලයිම් එක හදන විදිය. ඉතින් අරාබි කෑම වලට ගොඩක් අවශ්‍ය වෙනවා කළු පාට දෙහි හදන කෑම ගොඩක් තියෙනවා. ගොඩක් අය මගේ වීඩියෝ වලට කමෙන්ට්ස් දාලා තිබ්බා බ්ලැක් ලෙමන් හදන විදිය කියලා දෙන්න කියලා. මොකද ලංකාවේ ගන්න අමාරුයි බ්ලැක් ලෙමන් මං හිතන්නේ හොයාගන්න නැහැ. ඉතින් මේ විදියට හදාගන්න හරිම ලේසි. ඒ වගේම ඔයාලට පුළුවන් මේ වගේ බ්ලැක් ලෙමන් හදලා පිටරටට වෙළඳාමක් විදියටත් පවත්වාගෙන යන්න පුළුවන්. ටිකක් මේ ලොකු පරිමාණයක් කරනවා නම් මේක ඊටාම අධික මිලකින් යුතුව කුළුබඩු ද්‍රව්‍යයක් බ්ලැක් ලෙමන් කියන්නේ. ඉතින් ලංකාවෙත් හොයාගන්න අමාරුයි. මේ අරාබි රටවල උනත් ගොඩක් ගන්න. හොඳ ආදායමක් ගන්න පුළුවන් කුළුබඩු වර්ගයක් තමයි බ්ලැක් ලෙමන් එක. හදලා try කරලා බලන්න. ඒ වගේම ඔයගොල්ලන්ට අරාබි රෙසිපි හදන්න ඕන අයට කෑම හදන අය ඉන්නවා ලංකාවේ. ඉතින් ඒගොල්ලන්ටත් මේක ගොඩක් වැදගත් වෙයි. මගේ වීඩියෝ එක ඉල්ලපු අයට තමයි විශේෂයෙන්ම මේ වීඩියෝ එක කීප දෙනෙක්ම කමෙන්ට්ස් දාලා තිබ්බා. අපි බලමු මේ බ්ලැක් ලෙමන් එක කොහොමද හදාගන්නේ. කොච්චර කාලයක් යනවද කියලා මේ ටිප්ස් වලටම ඔයගොල්ලෝ හදාගන්න. එතකොට තමයි ඔයගොල්ලන්ට පුළුවන් නියම විදියට කල් තබා ගන්න පුළුවන් බ්ලැක් ලයිම් එකක් හදාගන්න. අපි යමු වීඩියෝ එකට. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයා තවමත් මාලිඩිසිල්ලා කියන මගේ YouTube channel එක subscribe කරලා නැතිනම් subscribe කරන්න. ළඟින්ම තියෙන notification bell එකත් ඕල් දාලා තියාගන්න. ඒකට තමයි ඔයාලට වටිනා වීඩියෝ එකක් ඉක්මනින්ම ලැබෙන්නේ. එහෙනම් අපි බලමු කොහොමද මේ black lime එක හදාගන්නේ කියලා. dry black lime මේක හදාගන්න අපිට අවශ්‍ය වෙන්නේ කොළ පාට දෙහි තමයි. ඉතින් කොළ පාට ටිකක් අමු දෙහි ගන්නවා නම් අපිට මේක හරි ක්‍රමයටම හදාගන්න පුළුවන්. ගොඩක් පැහිච්ච එක ගන්න එපා. මෙතන මම ටිකක් අරගත්තේ කහ පාටට හුරු එක. එතකොට මට හදාද්දි තේරුණා තද කොළ පාටට හදපු එක ගොඩක් අපිට නිවැරදිව හදාගන්න පුළුවන් වුණා. ඉතින් ඔයගොල්ලෝ ගන්නකොට කොළ පාට දෙහි ටිකක් අමු පහේ ඒවා අරගන්න. එතකොට අපිට හරියටම හදාගන්න පුළුවන්. වතුර ටික හොඳින් උණු කරලා ඊට පස්සේ මේ විදිහට දෙහි ටික එකතු කරනවා. ඒකට ලුණු ටිකකුත් අපි එකතු කරගන්න ඕන. ලුණු තේ හැන්දක් විතර එකතු කරගෙන විනාඩි 1ක් විතර එකමාරක් විතර මේක තඹ ගත්තාම ඇති. ඊට පස්සේ අපි ලිප ඕෆ් කරලා විනාඩි එකමාරකට පස්සේ ලිප ඕෆ් කරන්න. ඊට පස්සේ මේ විදිහට භාජනයකට අයිස් වතුරට අයිස් කැට ටිකක් එකතු කරන්න. විනාඩි එකමාරකට වඩා වතුරේ තියන්න එපා වුණු වතුරේ. ඊට පස්සේ වතුර බේරලා මේ විදියට අපි අයිස් කැට එකට දෙහි ටික එකතු කරගන්න ඕනේ. මේක ගොඩක් ගැඹුරු වතුර තම්බන එක හොඳයි. ටිකක් වතුර වැඩිපුර තියලා සම්පූර්ණයෙන්ම දෙහි ගෙඩිය ගිලෙන විදියට ඔයගොල්ලෝ මේ දෙහි ගෙඩිය තම්බ ගන්න. ඊට පස්සේ වතුරට එකතු කරද්දිත් මේ වගේ ටිකක් වැඩිපුර වතුර එකතු කරලා දෙහි ගෙඩිය ගිලෙන විදියට අපි මේක කූල් කරගන්න ඕන. විනාඩි 2ක් විතර යනකොට අපිට මේ අයිස් ටික දිය වෙලා අපිට මේ තඹගත්තු දෙහි ටික කූල් වෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේක නැවත වතුර බේර ගන්න. වතුර බේරගෙන අපි ඊට පස්සේ ඊළඟ ටිප්ස් එක තමයි මේක හොඳින් පිස දා ගන්න ඕනේ. කිචන් ටවල් එකකින් එහෙම නැතිනම් ඔයාලට පුළුවන් ටිෂු පේපර් එකකින් මේක හොඳින් පිස දා ගන්න. දෙහි තම්බනකොටම ඔයගොල්ලෝ අයිස් වතුර ලෑස්ති කරලා තියාගන්න. මොකද තම්බලා ඉවර වෙච්ච ගම විනාඩි 1.5ක් ඇතුළත දෙහි ටික මේ කූල් වතුරකට එකතු කරන්න ඕන ඉක්මනින්ම. මම ටිෂු පේපර් වලින් තමයි මේක පිස දාගන්නේ. ඉතින් ඔයාලටත් පුළුවන් කිචන් ටවල් එකක් උනත් යූස් කරන්න. ඔන්න ඉතින් හැමදාමත් බ්ලැක් ලයිම් එක හදන විදිය ඉල්ලපු අයගේ අස්වැසිල්ලක් වෙයි මේ වීඩියෝ එක. ගොඩක් අය මේකට කැමති. විශේෂයක් කියන්න ඕන විශේෂ දෙයක් කියන්න ඕනේ මේ බ්ලැක් ලයිම් එකෙන් අපිට රෙසිපි ගොඩක් හදාගන්න පුළුවන්. ගොඩක් කෑම වලට අරාබි කෑම වලට මේවා එකතු කරනවා. ඒ වගේම අපිට මේකෙන් තේ හදාගන්නත් පුළුවන්. ඉතින් ඔයාලට දෙහි නැති කාලයකට මේක කුඩු කරලා උණු වතුරෙන් ටිකක් තම්බලා අපිට පෙරලා අරගෙන බොන්න පුළුවන්. අරාබි රටවල ඒක දෙහි තම්බලා වෙනම තේ එකක් හදනවා. ඒකට ලුමි චායි කියලා තමයි කියන්නේ මේගොල්ලෝ. ඉතින් අරාබි කට්ටිය කියන්නේ ලුමි චායි කියලා. ඉතින් ඒ විදිහට තමයි දෙහි තේ එක හදාගන්නේ. අරාබි බිරියානි, ඒ වගේම මාළුබත්, ඒ වගේම අරාබි සෑම කරි එකක්ම බත් එකක්ම හදද්දී මේක ගොඩාක් දුරට යූස් කරනවා. ඔයාලා බලන්න මගේ පසුගිය වීඩියෝ වල අරාබි කෑම හදනකොට මේක යූස් කරලා හදාපු විදිය ඔයගොල්ලන්ට දකින්න පුළුවන් වෙයි.
අපේ රටේ මේ දෙහි කොළ පාට දෙහි ඕන තරම් තියෙනවා. ඉතින් මේ ලංකාවේ තියෙන වර්ගයේ දෙහි තමයි මම තෝරලා අරගත්තේ. මේ විදියට ටිකක් අමුවට අමු පාටට තියෙන එක ගන්න, කහ පාට වෙච්ච එක ගන්න එපා. එතකොට අපිට හරි විදියට වේල ගන්න පුළුවන්. මම මේ විදියට ටිෂු එකේ තිබ්බට ටිෂු එක පිටින් මේක අවන් එකේ දාන්නේ නැහැ. තව චුට්ටක් මේකේ කොලේට වතුර උරාගත්තු නිසා මම මේක අවන් එකට දාන්නේ තැටියට තියලා මේ විදියට. ඉතින් තැටිය නැතුව උනත් දානවා නම් හොඳයි. මම පැයක් විතර හදනකොට මට තේරුණා මේක රාක්කේ විතරක් කම්බි රාක්කේ විතරක් තියෙන එක හොඳයි කියලා. මේ විදිහට මම oven එකේ සෙල්සියස් අංශක 125ට ඕන් කරලා පැය 4ක් මේක බේක් කරගන්නවා. ඉතින් පැයෙන් පැය මම ඕගොල්ලන්ට පෙන්නන්නම් කොහොමද තත්ත්වය කියලා. සම්පූර්ණම මෙන්න මේ බටන් එක තමයි ඕන් කරන්න ඕන. මෙතන තියෙන්නේ ඉලෙක්ට්‍රික් oven එකක්. ඒකේ සම්පූර්ණම උඩ යට සහ මැද උෂ්ණත්වය රඳා පවතින ස්විච් එක තමයි ඔයගොල්ලෝ ඕන් කරන්න ඕනේ. ඒ විදියට අංශක 125ට උෂ්ණත්වය තියලා ප්‍රීහීට් කරගෙන මේ විදියට පැයකට පස්සේ තමයි මේ. ඉතින් මට තේරුණා මේකේ ජූස් ගතිය මේකට එකතු වෙනවා. ඒක නිසා මේක සම්පූර්ණයෙන්ම dry වෙන්න නම් මේ කම්බි දැල උඩින් තියන්න ඕනේ කියලා. ඉතින් කම්බි දැල උඩට මම මේක එකතු කරගන්නවා. දෙකකට පස්සේ මේ තැටේ ඉවත් කරලා මම මේකේ කම්බි දැලට තමයි එකතු කරගත්තේ. දැන් සාමාන්‍ය බ්‍රවුන් පාට එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් බ්‍රවුන් පාටට සමහර මේ ඩ්‍රයි දෙහි හදා ගන්නවා. මම හදන්නේ කළු පාටටමයි අද. පෑන් එකක වුණත් අඩු ගින්දර රස්නේ අඩු කරලා මම ඔයාලට කියලා දීලා තියෙනවා තැටියක් යටින් තියපුවාම අපේ පෑන් එකේ අඩිය ඝනකම භාජනයක් ගත්තම රස්නේ අඩු කරලා උයා ගන්න පුළුවන්. ඒ වගේ පෑන් එකකත් ඔයගොල්ලෝ වහලා හොඳින් කවරේ හුලන් යන්නේ නැති විදියට වහලා අඩු ගින්දරේ පැය 3-4ක් හදා ගන්න පුළුවන්. ඒ වගේ මේක එයාර් ෆයර් එකෙත් හදා ගන්න පුළුවන්. ඉතින් ඒ ක්‍රම තුනටම හදා ගන්න පුළුවන්. ඊට අමතරව මේක මේ විදියට තම්බලා තද අවුවේ වේලලත් ගන්නවා. ඉතින් ඔයාලට කැමති විදියකට මේක යූස් කරන්න පුළුවන්. නිවැරදි පහසුම ක්‍රමය තමයි මම ඕගොල්ලන්ට අරන් ආවේ ඉලෙක්ට්‍රික් oven එකේ. පැය 4කට පස්සේ මම oven එක ඕෆ් කරනවා. ඊට පස්සේ මම මේක එළියට ගන්නෙ නැහැ. රස්නේ ඕමම නිවෙනකන් තවත් පැය භාගයක් විතර ඒකෙම තියලා තියෙනවා. දැන් අපි මේක හදාගෙන ඉවරයි. ඊට පස්සේ තියෙන්නේ අපිට මේක පදම් කරගන්න තමයි එළියට අරගෙන පැය භාගයකට පස්සේ මේ oven එක හොඳටම නිවෙනකොට මේක තවත් ටිකක් dry වෙනවා. ඊට පස්සේ තමයි මම මේක එළියට අරගන්නේ. එළියට අරගෙන මේ විදියට ප්ලේට් එකකට තියලා මේක සාමාන්‍ය උෂ්ණත්වයේ තියෙන කිචන් එකේ ඔයාලට තියන්න පුළුවන්. දවස් 4ක් විතර ගියාට පස්සේ තමයි අපිට නියම ඩ්‍රයිඩ් ලෙමන් එක හදාගන්න පුළුවන් වෙන්නේ. හොඳට මේක හයි වෙලා අපිට අවශ්‍ය විදියට තලා ගන්න පුළුවන් වෙනවා. කඩලා පෙන්නන්න මම ඕගොල්ලන්ට. ඉතින් දැන් මේ විදියට දවස් 4ක් මම පැත්තකින් තිබ්බා කිචන් එකේ. පුළුවන් කෙනෙක් ඉන්නෝ නම් ලංකාවේ මේක ලොකු පරිමාණයෙන් කරලා හොඳ බිස්නස් එකක් විදියට කරන්න පුළුවන්. පිට රටකට යවන්න උනත් ඕගොල්ලන්ට හරියට ක්‍රමානුකූලව කරනවා නම් අපේ ලංකාවේ ඕන තරම් කොළපාට දෙහි තියෙනවා. ඊටාම අඩු මිදලකට ගන්න පුළුවන්. අඩු මුදලකට ගස්සලා හොඳට වැවෙනවා. ඉතින් ඔයාලට පුළුවන් නම් ඒ වගේ දෙයක් try කරලා බලන්න. මේ තියෙන දවස් 4කට පස්සේ හොඳට මේක කැඩිලා අපිට අවශ්‍ය විදියට තියෙනවා. දැන් අපිට මේක ඕනම කෑමකට ඒ වගේම තේ වලට හදාගෙන යූස් කරන්න පුළුවන්. ඊළඟට අපිට මේක අවුරුද්දක් හරි කල් තියාගන්න පුළුවන්. ගොඩාක් කාලයක් තියාගන්න පුළුවන්. මේ වගේ මිල ගණන් තියෙන දේවලුත් මම ඔයාලට කොච්චරක්ද කියලා වටිනාකම මේ වීඩියෝ එක අතර වාරේ පෙන්නන්නම්. ඔන්න ඉතින් හදාගෙන ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. වැදගත් වුණා නම් තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. හැමදාමත් මගේ වීඩියෝ වලට ලයික් කරන, කමෙන්ට් කරන, ෂෙයා කරන ආදරණීය ඔයාලට ගොඩක් ස්තුතියි. Don't forget subscribe and like, share. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.